ඔන්න මගේ යාළුවෝ සියලු දෙනාටම 2025 හතරවෙනි මාසේ 19 වෙනි දින මං ඔයාලට ගේනවා කඩවත මාවර මණ්ඩිය බස් මාර්ගයට නුදුරින් කඩවත නගරයට සමීපයෙන් කඩවත මංකඩ පාරේ පර්චස් 8ක බිම් කොටසක ඉදි කරවා ඇති කාමර 5කින් සමන්විත අනර්ඝ අලුත්ම අලුත් තත්ත්වයේ දෙමාල් නිවසක් ලක්ෂ 30ක්ම අඩු කර ඇත. ඉතින් මේ නිවසේ වීඩියෝ එකත් මග නොඇර නරඹන්න කියලා වීඩියෝ එකට ආරාධනා. Dear valued customer, welcome to My Rock YouTube channel www.youtube.com. හිතවත් පාරිභෝගික මහත් මහත්මියනි, ඔබ අපගේ YouTube නාලිකාවට අලුත්ම කෙනෙක්ද? තවමත් අපේ YouTube නාලිකාව සබ්ස්ක්‍රයිබ් කර නැතිද? එහෙනම් දැන්ම සබ්ස්ක්‍රයිබ් කරගන්න. එවිට අපි අප්ලෝඩ් කරන අලුත්ම නිවාස තොරතුරු වීඩියෝ ඔයාලගේ ළඟටම ගෙන්න ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් එක ඕල් කියන නොටිෆිකේෂන් එකට දා ගැනීමෙන්. ඉතින් යාළුවනේ, මේ තියෙන්නේ රාත්‍රී කාලයේදී මේ නිවස ප්‍රධාන රෝඩ් ඇක්සස් එකේ ඉඳන් බැලුවම පේන විදිය. ඉතින් ඔයාලට පේනවා රෝලර් ෂටර් ගේට් එක හා විකට් ගේට් එකක් දාලා ඉතාමත් ලස්සනට අනර්ඝ භවනීයව හදපු සුපිරි දෙමාල් නිවසක් මේක. ගෙවත්තට ඇතුළු වුණාට පස්සේ නිවසේ ඉදිරිපස පෙනුම හා සුන්දර ගෙවත්ත එහෙමත් නැත්නම් ගාඩන් එක ඔයාලට දැක බලා ගන්න මෙන්න මේ ආකාරයට. රාත්‍රී කාලයේදී ඉතාමත් ලස්සනට දැකුම් කළු විදියට දිස් වෙන මේ නිවසේ ලස්සන බැල්කනි ඒරියා එකක් පවා තියෙනවා. ඉතින් පහසුවෙන්ම වාහන දෙකක් පමණ නවතා ගැනීමට හැකියාව සහිත ඉඩකඩ තියෙන ඉන්ටර්ලොක් ගල් සවි කරලා මැලේසියන් තනපත් සවි කරලා තියෙන සුපිරි ගෙවත්තක් දැක බලා ගන්න පුළුවන්. ඉතින් මේ සුන්දරත්වයෙන් පිරි මොඩර්න් ටයිප් අනර්ඝ දෙමහල් නිවසේ ප්‍රධාන මේන් ඩෝර් එක තමයි ඔයාලට මේ දකින්න ලැබෙන්නේ. ඩබල් ඩෝර් එකක් තියෙන. මේක ඕපන් කරගෙන ඇතුළට ආවට පස්සේ මෙන්න මේ වගේ ෆුල් LED light system එකක් භාවිතා කරලා ලස්සනට සිවිලින් ෆෑන් එහෙම දාලා ෆුල් ටයිල් කරලා ෆිනිෂින් වහලයකින් සමන්විත අංග සම්පූර්ණ දෙමහල් නිවස බලා ගන්න ලැබෙනවා. මේ බලන්න මේ සිවිලිම සහිත ලස්සන ලයිට් ලෑම්ප් එක ඉතාමත් ලස්සන ලයිට් ලෑම්ප් එහෙම LED light lamp භාවිතා කරලා අනර්ඝ සිවිලිමක් භාවිතා කරලා මොඩර්න් ටයිප් එකට හදපු නවීන පන්නේ සුපිරි දෙමහල් නිවසක් මේක. ඉතින් වඩා වැඩි ඉඩකඩකින් සමන්විත උඩුමහලක් හා ලස්සන අනර්ඝ සිවිලිමකින්ද සමන්විතයි. ඉතින් මේකට උඩට එන්න මේ නිවසේ ලස්සන තරප්පු පෙළක් හදලා තියෙනවා. තරප්පු පෙළට පවා LED light බුබුලු දාලා ලස්සනට ඇරේන්ජ් කරලා තියෙනවා. ඉතින් මේ සුන්දරත්වයෙන් පිරි නිවසේ බෙඩ්රූම්ස් ගැන කතා කරොත් වඩා වැඩි ඉඩකඩකින් සමන්විත නිදන කාමර පහකින් සමන්විතයි. නිදන කාමර පහකින් බෙඩ්රූම්ස් පහකින් සමන්විතයි. මේ හැම බෙඩ්රූම් එකකටම සිවිලින් ෆෑන් පවා දමා ඇති බව මතක් කරනවා. ඉතාමත් ලස්සන බැල්කනි ඒරියා එකක් තියෙනවා මේ නිවසේ ඉදිරිපස පෙනුමදී ඔයාලට ලස්සනට වටපිටාව බලන්න පුළුවන් බැල්කනි ඒරියා එකක් තියෙනවා. මේක ලස්සන හොඳ වැදගත් නේවාසික වටපිටාවක තමයි ඉදි කරවා තියෙන්නේ. මේ ඔයාලා දකින්නේ පැන්ටි කබඩ් සහිත මුළු තැන්ගෙය. මුළු තැන්ගෙය ඉතාමත් අනග භවනීයව ලස්සනට ඇරේන්ජ් කරගෙන හදලා තියෙනවා. ග්‍රැනයිට් ගල් භාවිතා කරලා ඒ වගේම දැව භාවිතා කරලා ලස්සන පැන්ටි කබඩ් පෙළක් සමග අංගන භවනීයව මේ කිචන් එක, ඒ කියන්නේ මුළු තැන්ගෙය නිමා කරලා තියෙනවා. ඒ වගේම තමයි මෙන්න මේ හොට් වෝටර් මැෂින් එහෙම දාලා උණු වතුර පහසුකම් සහිත ලස්සනට ඇරේන්ජ් කරලා හදලා තියෙන බාත්රූම් දෙකකින් සමන්විතයි. නිවස තුලම උඩුමහලේ හා බිම් මහලේ, ඒ කියන්නේ ග්‍රවුන්ඩ් ෆ්ලෝර් එකෙත් ෆස්ට් ෆ්ලෝර් එකෙත්, බාත්රූම් දෙකක්ම තියෙනවා කොමන් බාත්රූම් විදියට. ඉතින් පිටතින් සේවක වැසිකිළියකුත් තියෙනවා මේ නිවසේ. ඉතින් ඔයාලට පුළුවන් මේ දකින්නේ ඔයාලා මේ නිවසේ පිටිපස බැක්ග්‍රවුන්ඩ් එක බලන්න මැලේසියන් තනපත් සවි කරලා ඒ බැක්ග්‍රවුන්ඩ් එක පවා ඉතාමත් ලස්සනට ඇරේන්ජ් කරලා හදලා තියෙනවා. ඉතින් මේ සුන්දරත්වයෙන් පිරි බ්‍රෑන්ඩ් නිව් අලුත්ම අලුත් මේ දෙමහල් නිවස ඔයාගේ කරගන්න නම් මං කියවපු විස්තර හොඳින් ඇහුවා වගේ මං දැන් දාන විස්තරත් හොඳින් කියවලා අපට දැන්ම දුරකථන ඇමතුමක් ලබා දෙන්න ලක්ෂ 30 ලාභය ඔයාගේ කරගන්න. මෙන්න විස්තර. පර්චස් 8කින් සමන්විත සින්නක්කර නිරවුල් ඔප්පුව සහිත අනුමත බිම් කොටසක් තමයි තියෙන්නේ ප්‍රාදේශීය සභාවේ අනුමත. ඉතින් ඒ වගේම වර්ග අඩි 2150කින් පමණ සමන්විත නිවසක් මේක. එයා සමානයි. ඉතින් අංග සම්පූර්ණ අනර්ඝ දෙමහල් නිවසක් අලංකාරවත් සුන්දර ගෙවත්තක් සහිතයි. ඒ වගේම ෆුල් ටයිල් කරලා ෆිනිෂින් වහලයකින් නිමා කර ඇති මේ අලංකාරවත් නිමාවක් ඇති නිවසේ බැල්කනි ඒරියා එකකින්ද සමන්විතයි. වාහන දෙකක් පමණ නවතා තැබිය හැකි බව මතක තබා ගන්න. ඉඩකඩ සහිත අලංකාරවත් වැරැන්ඩාවක් වගේම ඉතාමත් විශාල ප්‍රමාණයේ ප්‍රධාන ආලින්දයක්, ඒ කියන්නේ ප්‍රධාන සාලයකින්ද සමන්විතයි. ඉතින් ඉඩකඩ සහිත කෑම ගන්නා ස්ථානයක් වගේම නිදන කාමර බෙඩ්රූම්ස් පහකින්ම සමන්විත දෙමහල් නිවසක් මේක. පැන්ටි කබඩ්ස් පෙළක් සහිත අනර්ඝ මුළුතැන්ගෙයක් වගේම නිවස තුලම නාන කාමර දෙකකින් සමන්විතයි. නිවසට පිටතින් සාමාන්‍ය වැසිකිළියක් වගේම අංග සම්පූර්ණ නිවස වටාම වටතාප්පය බැඳලා රෝලර් ෂටර් ගේට්ටුව හා විකට් ගේට් එක දාලා තියෙනවා කුඩා විකට් ගේට් එකක් ඇතුල් වීමට. ඉතින් නිවසට පැමිණීමට අඩි 15ක 18ක වගේ පුළුල් ප්‍රවේශ මාර්ගයක් තියෙනවා. ඉහළ නේවාසික වැදගත් සුහදශීලී වැදගත් අසල්වැසි වටපිටාවකින් සමන්විත නිවසක් මේක. ඉතින් ඉතාමත් හොඳ වැදගත් ෆැමිලිස් තමයි මේ නිවස වටාම ඉන්නේ. ඉතින් ඒ වගේම යාළුවනි ජලය. විදුලිය සියලු පහසුකම් සහිත මේ අංග සම්පූර්ණ නිවසේ සිට දුර ප්‍රමාණවල් කිව්වොත් නිවසේ සිට කඩවත මාවර මණ්ඩිය බස් පාරට මීටර් 200ක් වගේ ඇවිදින දුරක් තියෙන්නේ. තමන්ගේ වාහනයකින් ළඟා වෙනවා නම් මෙන්න මේ වගේ වෙලාවල් යන්නේ තමන්ගේ නගරවලට. ඒ තමයි කොළඹ නගරයට මිනිත්තු 20කින් ළඟා වෙන්න පුළුවන්, කඩවත නගරයට මිනිත්තු 5කින් ළඟා වෙන්න පුළුවන්, කඩවත අධිවේගයට මිනිත්තු 7කින් වගේ ළඟා වෙන්න පුළුවන්. ඉතින් කිරිබත්ගොඩ නගරයට මිනිත්තු 10කිනුත් ළඟා වෙන්න පුළුවන්. රෝහල්, ප්‍රසිද්ධ පාසල්, සුපර් මාකට්, බැංකු සියලු පහසුකම් සඳහා ඔයාලට තමන්ගේ වාහනයකින් මිනිත්තු 5කිනුත් පයින් ඇවිදගෙන යනවා නම් සාමාන්‍යයෙන් මිනිත්තු 15කින් 10කින් වගේ ළඟා වෙන්නත් පුළුවන් දුරකින් මේ නිවස තියෙන්නේ. කඩවත ඒරියා එකේ මේ නිවස ඔයාගේ කරගන්න ලක්ෂ 30 ලාභය ඔයාගේ කරගන්න 071 5 903 663 අපේ දුරකථන අංකයට ඇමතුමක් ලබා දීලා මේ නිවසේ මිල ලක්ෂ 288 තීරණය කරලා තියෙන මේ මිල තවත් යම් කිසි මිලක් සලකා බැලිය හැක මිල අඩු කරලා තව ටිකක් ගන්න පුළුවන් හින්දා දැන්ම ඇමතුමක් ලබා දෙන්න. මිල පැවතුනේ ලක්ෂ 210ක් 15ක් වශයෙන්. දැන් සමා වෙන්න ලක්ෂ 315ක් වශයෙන්. ඉතින් දැන් ඔන්න ලක්ෂ 285කට මිල නියම කරලා තියෙනවා. ඉතින් බල බල ඉන්න එපා, දැන්ම දුරකථන ඇමතුමක් ලබා දෙන්න. අපි හැමදාම වගේ මතක් කරනවා ඔයාලට මංජුල් ප්‍රොපර්ටි රියල් එස්ටේට් කියන්නේ ලයිෆ් ඉන් ඩ්‍රීම් හෝම්. ඔයාලගේ සිහින නිවසට අවුරුදු 17ක් තිස්සේ පාර කපන සුපිරි දේපළ වෙළඳාම් ආයතනයක්. ඉතින් රජයේ අනුමත දේපළ වෙළඳාම් ආයතනයක් වන අප හරහා ඔයාලට ඔයාලගේ නිවසක් ඉඩමක් විකුණා ගන්න, මිලදී ගන්න, අපේ YouTube නාලිකාවේ ප්‍රවර්ධනයක් කරගන්න. ඉතින් දැන්ම ඇමතුමක් ලබා දෙන්න, දැන්ම කතා කරන්න මෙන්න මේ දුරකථන අංක දෙකෙන් එකට. ඉතින් ඔයාලට පුළුවන් ඔයාලගේ විකුණන්න තියෙන නිවසක් ඉඩමක් විකුණා ගන්න වගේම පුළුල් ප්‍රවර්ධනයක් අපේ YouTube නාලිකාව හරහා කරලා රුපියල් 3000ක් වැනි මුදලකින් ඔයාලගේ නිවස ඉඩම විකුණා ගන්න. අවුරුදු 17ක පළපුරුදු සේවාවක් සමග මංජුල ප්‍රොපර්ටි දේපළ වෙළඳාම් ආයතනය, මංජුල දේපළ වෙළඳාම් ආයතනය, මංජුල ප්‍රොපර්ටි රියල් එස්ටේට් ආයතනය හරහා අත්වල් බැඳගෙන ගම්පහ දිස්ත්‍රික්කය තුල නිවසක් ඉඩමක් විකුණන්න මිලදී ගන්න අපව සම්බන්ධ කරගෙන විශ්වාසවන්තනීය සේවාවක් ලබා ගන්න පුළුවන්. එහෙනම් තවත් වීඩියෝ එකකින් හමු වෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක් කියලා සමුගන්නවා..